hello ඩියු ඔන්න ඉතින් මම අද ලස්සන වීඩියෝ එකක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලගම කියලා කොහොමද ලස්සන මේ පෝර්ට්ෆෝලියෝ එකක් මෙන්න මේ වගේ ඔයාලට මේ පේනවා වගේ ලස්සන පෝර්ට්ෆෝලියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා අපි අද බලමු වීඩියෝ එකෙන්. අද මම යූස් කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක තමයි Python. ඒ වගේම Python එක open source library එකක් වෙන Streamlit කියන library එක අපි යූස් කරනවා. මෙන්න මේ ලස්සන පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් එක හදාගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන animation ඒ වගේම fully functional contact form එකක් තියෙනවා. මම මේක step එක ඔයාලට කියා දෙන්න කොහොමද ඉක්මනටම හදාගන්නේ කියලා. ඇත්තටම Streamlit කියන්නේ ඉතාමත් පහසුවෙන් අපිට Python use කරලා ඕනම වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් lightweight library එකක්. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු වැඩි කතා නැතුව. හරි ඉතින් මම මුලින්ම මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකක් හදාගෙන Streamlit කියලා මෙන්න මේ වගේ FIP installation එකක් දානවා FIP package එක. Streamlit ඔයාලට documentation එකේ මේ installation එක ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මුලින්ම අපි test කරලා බලමු අපේ installation එක සාර්ථක වුණාද කියලා. මම Streamlit hello කියලා මෙන්න මේ වගේ අපේ location එකේ මම type කරලා enter කරනවා. ඊට පස්සේ සාර්ථකව අපේ server එක මේ වගේ open වෙනවා. බලා ගන්න පුළුවන් ඔයාලට මේ වගේ load වෙලා අපේ welcome page එක Streamlit ලගේ මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම අපේ folder location එකෙන් මේ වගේ මම VS Code editor එක open කරගෙන මම Python file එකක් හදා ගන්නවා app.py කියලා. ඊට පස්සේ මුලින්ම import කරගමු අපේ Streamlit library එක. මම st විදියට Streamlit library එක මේ වගේ import කරගන්නවා. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕන අපේ page එකේ configuration එක. මම page එකේ configuration එක මේ විදියට set කරගන්නවා. මුලින්ම අපි දෙමු page එකට name එකක්. ඔයාලට කැමති name එකක් මෙතනදී use කරන්න පුළුවන්. මම use කරන්නම් my web කියලා මම මෙතනදී use කරන්නම්. ඔයාලට කැමති නම් මම මෙතන යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට page එකට icon එකක් දෙමු. ඔයාලට page එකේ icon එකක් emoji එකක් අවශ්‍ය නම් ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන්. මම මෙන්න මේ website එකෙන් emoji එකක් ගන්නවා. emoji එක code එක මම මේ විදිහට copy කරගන්නවා. මෙන්න මේ code එක මම copy කරගෙන මම මෙතනට paste කරගන්නවා. ඒ වගේම මම මේකේ layout එක set කරනවා wide විදියට. right එහෙනම් page configuration එක අවසන්. අපි ඊට පස්සේ මේකේ page එකේ header section එක හදාගමු. මම මේ වගේ header section එක හදාගන්න එනවා. මම මුලින්ම page එකට subtitle එකක් නැත්නම් sub header එකක් set කරගන්නවා st.subheader කියලා මම මේ වගේ type කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් HTML ඔයා use කරලා තියෙනවා නම් ඒ විදිහම තමයි. ඊටත් වඩා ලේසි මට පේන විදිහට සරල code ටිකක් තියෙන්නේ. මම st header කියලා type කළා. මේ වගේ quotation ඇතුලේ මගේ header එකේ name එක මේ විදිහට type කරගන්නවා. මම මේ වගේ name එකක් මෙතෙන්ට දෙන්නම්. ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. right ඒ වගේම මම මෙතෙන්ට තව emoji එකක් add කරගන්නවා. මෙන්න මේ වගේ wave එකක්. right ඊට පස්සේ මම st.title එකක් හදාගමු අපි මුලින්ම. ඔයාලට කැමති title එක මෙතෙන්ට දෙන්න පුළුවන්. මම quotation ඇතුලේ මෙන්න මේ වගේ title එකක් ලබා දෙනවා. right ඊට පස්සේ මම st.write කියලා පොඩි paragraph එකක් පළවෙනියටම ලබා දෙනවා. මම මේක පොඩ්ඩක් copy කරලා paste කරනවා මේ විදිහට. හරි. ඊට පස්සේ අපි page එක අපි මෙතන link එකකුත් අපි set කරගමු. right අපි දැන් එහෙනම් අපේ page එක refresh කරලා බලමු මේ විදිහට run කරලා. right ඔයාලට බලා ගන්න පුළුවන් අපේ web එක සාර්ථකව මේ විදිහට තියෙනවා. ඔයාලගේ link එකත් මේ විදිහට වැඩ කරනවද කියලා check කරගන්න පුළුවන්. right මේ වගේ අපිට link එක click කරන් පස්සේ redirect වෙනවා අපි දීපු link එකට.
අපිට අවශ්‍ය නම් මේක කන්ටේනර් එකකට දෙන්න පුළුවන්. ඔයා HTML use කරනවාලා දන්නවා div කියලා කන්ටේනර්. අපිට ඒ වගේ මෙතන කන්ටේනර් එක set කරන්න පුළුවන්. ඒක optional. ඔයාලට කැමති නම් දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතන කන්ටේනර් එක set කරනවා. ඉතින් එතකොට අපිට පොඩ්ඩක් පැහැදිලි. ඊට පස්සේ මම ඊළඟ section එකට එනවා මේ වගේ. right. මම මේකෙදි පොඩි paragraph ටිකක් ලියාගන්න තමයි හදන්නේ. මම මුලින්ම කන්ටේනර් එකක් හදාගන්නම් මේ වගේ. st.container කියලා. right. මම මේ කන්ටේනර් එක ඇතුලේ මුලින්ම st.header කියලා එකක් මම දෙන්න. මම මුලින්ම header එකට right header එක ලියන කලින් මම මුලින්ම divider එකක් set කරගන්නවා. අපිට ඒක පැහැදිලිව බලා ගන්න පුළුවන් page එකේ. ඊට පස්සේ දැන් මම මම page එකේ header එක set කරන කලින් මම දෙපැත්තට දැන් අපේ content එක මම page එක කොටස් දෙකකට කඩා ගන්නවා. left column එක and right column එක විදියට. ඊට පස්සේ අපේ පළවෙනි column එකට අපිට text එකක් දෙන්න පුළුවන්. ඊළඟ column එකට අපිට animation එකක් දෙන්න පුළුවන්. මම column දෙකක් විදියට මෙන්න මේ වගේ st.columns 2 කියලා මම වරන් ඇතුළේ මේ විදියට දෙනවා. ඊට පස්සේ මම අපි මුලින්ම left column එකේ text content එක මේ වගේ add කරගමු. මම left column එක අරගෙන left column dot මම ඊට පස්සේ st.header එක set කරගන්නවා left column එකට. මොකද left column එකේ තමයි අපේ text content එක තියෙන්නේ. ඊට පස්සේ මම paragraph එකක් මේ වගේ පොඩි paragraph එකක් ලියා ගන්නවා. st.right කියලා. මම මේක ඇතුලේ paragraph එකට කලින් පොඩි space එකක් තියාගෙන ඊට පස්සේ මම මේ වගේ paragraph එකක් මේකට include කරනවා. ඒ වගේම මම නැවතත් මෙතනට link එකක් paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ page එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ දැන්. හරි. ඊට පස්සේ අපි animation එක add කරගමු. ඔයාලට lottery files එකකින් මෙන්න මේ වගේ animation එක link එකක් copy කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ pip installation එකක් දාගන්නවා. Streamlit_lottery කියලා. ඊට පස්සේ ඔයාලට lottery file handle කරගන්න පුළුවන් අපේ page එක through. ඒ වගේම මම install එකක් දාගන්නවා request කියන library එකත්. right. මේ වගේ installation එක සාර්ථකව අවසන් වුණාන් පස්සේ මම මේ libraries දෙකම මෙතනට import කරගන්න යන්නේ. මම import කරගන්නවා lottery file එක streamlit කියලා. ඒ වගේම මම import කරගන්නවා required එක. right. ඊට පස්සේ මම කරන්නේ අපේ lottery file එක load කරන්න මම පොඩි function එකක් හදාගන්න ඕනේ. මොකද මට මේක lottery file කීපයක් use කරන්න අවශ්‍ය නම් මට ඒක ලේසි. right. මම load lottery කියලා function එකක් මෙන්න මේ විදිහට හදාගන්නවා. මම මේකට URL එකක් තමයි pass කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ මම r කියලා variable එකක් අරගෙන මම request කියන library එක තැනට include කරලා නැහැ, import කරගන්න නැහැ. මම දැන් මේ විදිහට request එක import කරගෙන request.get කියන method එක මම call කරනවා. මේක ඇතුළේ මගේ URL එක pass කරනවා. මෙතන variable එකක් වෙන්න ඕන. right. r equal to request.get. හරි. ඊට පස්සේ මම මෙතනින් එන response එක status code එක 200 කියන code එකට equal නැත්නම් මෙතන error එකක් එන්න ඕන. එහෙම වුණොත් මම මෙතනින් return කරනවා none කියලා. එහෙම නැත්නම් අපේ program එක සාර්ථක නැත්නම් function එකෙන් error එකක් එන්නේ නැත්නම් අපි return කරගමු අපේ response එක JSON data එකක් විදියට. right. දැන් අපි copy කරගත්ත URL එක මම මෙතන variable එකකට assign කරගන්න තමයි හදන්නේ. right. මම මෙතන load lottery කියලා හදලා lottery file 1 කියලා මම ගන්න. lottery file 1 equal to මගේ function එක ඇතුළට මම pass කරනවා මම copy කරගත්ත link එක. right. ඊට පස්සේ අපි අපේ animation එක load කරන තැනට යනවා. අපේ animation එක load වෙන right column එකේ right. මම right column එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට
ST lottery කියලා ටයිප් කරලා මම lottery file එක මුලින්ම දෙනවා. ඊට පස්සේ height එක ඔයාලට optional අවශ්‍ය නම් දෙන්න පුළුවන්. මම height එක 300 set කරලා ඒ වගේම key එකත් optional ඔයාලට අවශ්‍ය නම් දෙන්න පුළුවන්. right. ඔක තමයි අපේ header section එක. එහෙනම් අපි දැන් බලමු page එක refresh කරලා කොහොමද අපේ page එක load වෙන්නේ කියලා. right. මම මේ වගේ page එක refresh කරගන්නවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ page එක මෙන්න මේ වගේ ලස්සනට animation එකක් එක්ක view වෙනවා. right. මම ආයෙත් code එක දෙනවා. අපේ ඊළඟ section එක මම ගන්නවා project section එක විදියට. ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. right. මම මේකටත් පොඩි content එකක් හදා ගන්නවා. st.container කියලා. right. මම content එක ඇතුලේ මුලින්ම header එකක් set කරගන්නවා. මම මේක දෙන්නම් my project කියලා. right. ඔයාලා කැමති name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි පොඩි space එකක් තියාගෙන මෙන්න මේ වගේ අපේ header section එක නැත්නම් project section එක කොටස් දෙකකට කඩාගත්තා. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ pip installation එකක් දාන්න. මොකටද? අපේ philo කියන library එක අපිට අවශ්‍යයි. image එකක් අපි මේකට upload කරනවා නම් නැත්නම් import කරනවා නම් මම philo කියන එක මෙතන import කරගන්නවා image විදියට. right. එහෙනම් අපි බලමු කොහොමද අපි image එකක් ගන්න කියලා. ඔයාලට image එකක් ගෙනහලා අපේ location එකට දෙන්න පුළුවන්. මම image 1 කියලා variable එකක් හදාගෙන image එක open කරනවා. ඔයාලා මෙතන image.open කියන function එක ඇතුළට දෙන්න ඕන ඔයාලගේ image එකේ තියෙන location එක. මම මගේ project එක ඇතුළට දැන් folder එකක් ගන්නවා images කියලා. අන්න images කියන folder එක මම මෙතනට copy කරගන්නවා. ඊට පස්සේ images එකේ තියෙන ඇතුළේ තියෙන image එකක් මම මෙතන open function එක ඇතුළේ ලබා දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. right. එහෙනම් මම මෙන්න මේ import කරගත්ත image එක දැන් අපේ page එකට add කරන්න යන්නේ. right. මම section එකට අපේ project section එකට ඇවිල්ලා මෙන්න මේ විදියට st.image කියලා type කරලා මම මේක මේ function එක ඇතුළට මුලින්ම අපේ image එක මම මෙන්න මේ වගේ අපේ variable name එක image 1 කියලා ලබා දෙනවා. right. ඒ වගේම මට මේක section දෙකක් අවශ්‍යයි. ඒ නිසා මම මේකේ copy එකක් මේ විදිහට ලබා ගන්නවා. ඒ වගේම මම ඒකටත් divide එකක් දා ගන්නවා මේ වගේ. එතකොට අපිට බලා ගන්න ලේසි. හරි. දැන් අපිට තියෙන්නේ add කරන්න අපේ text section එක. හරි. මම අපේ right hand side එකේ තියෙන column එකට මෙන්න මේ වගේ text section එකක් add කරගන්නවා. text content එකක් ඔයාලට අවශ්‍ය ඕනම දෙයක් දෙන්න පුළුවන්. මම මෙතන lorem text එකක් තමයි add කරන්නේ. ඒ වගේම link එකකුත් මේ වගේ යටින් add කරගෙන මම ඒකෙම copy එකක් ගන්නවා ඊළඟ row එකටත්. right. මේ විදිහට අරගෙන අපි දැන් මේක run කරලා බලමු මොන වගේ look එකක්ද අපේ web page එකේ තියෙන්නේ කියලා. right. මම page එක refresh කරගෙන මේ වගේ පහළට එනවා. right. ඔයාලා බලා ගන්න පුළුවන් අපි image එකත් එක්ක text content එක ලස්සනට row දෙකක් විදියට පේනවා. right. මම ඊළඟ අපේ page එකේ section එකට එන්න. right. අපේ ඊළඟට තියෙන්නේ අපේ අවසාන section එක තමයි අපේ contact form එක. right. මම මේ වගේ form section කියලා හදාගෙන මම මේකටත් content එකක් ගන්නම් හදාගන්න. මම st.container කියලා ගන්නවා with st.container. right. මම මේ container එක ඇතුලේ තමයි අපේ ඒක හදාගන්න යන්නේ. ඔයාලට මෙන්න මෙතනින් contact form එකක් ගන්න පුළුවන්. මම පහළ link එක දාන්න. right. මේකෙන් තමයි අපේ function එක වැඩ කරන්නේ. ඔයාලට මෙතන URL එක වෙනුවට ඔයාගේ URL එක ඔයාගේ email එක type කරගන්න. මම ඒකත් දාන්න.
රයිට් අපේ කන්ටැක්ට් ෆෝම් එක මම මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඒ වගේම මම මෙතන අපේ ඩිවයිඩර් එක නැත්නම් කන්ටේනර් එක කොටස් දෙකකට කඩා ගන්නවා. right and left කියලා. මම ඊට පස්සේ අපේ left එකට දෙනවා අපේ කන්ටැක්ට් ෆෝම් එක අපි හදාගත් අපි දැන්ට වේරියබල් එක තියාගෙන ඉන්නේ. අපේ කන්ටැක්ට් ෆෝම් එක මම දෙනවා මෙතෙන්ට. right මම මේකට ගන්නවා st.markdown කියන එක. ඒ වගේම paste contact form එක. වගේ html unsafe allow html true කරමු. හරි. ඊට පස්සේ මම right hand side එකට එනවා. right hand column එකට මෙන්න මේ විදිහට right මම මේක දැනට මොකුත් නොදී ඉස්සරහට යමු. right දැනට අර මෙන්න මේ වගේ contact form එක බලාගන්න පුළුවන්. අපි මේක text කරලා බලමු. ඔයාලා මුලින්ම මේක කරනවා නම් ඔයාලගේ email එක පොඩ්ඩක් verification කරන්න ඕන. මම දැන්ට verification කරපු නිසා අපි මේක check කරලා බලමු. right මම මේ වගේ lorem text එක type කරගෙන මම මේ වගේ send කියන button එක click කරනවා. අපි බලමු මේක ඇත්තටම වැඩ කරනවද කියලා. right මට මෙතන verification එක එනවා. ඊට පස්සේ මම මේක select කරලා verify කරලා හරි ඊට පස්සේ වල බලන්න thank you page එකේ ඒ වගේම අපේ email එකට අපිට සාර්ථකව email එකක් receive වෙලා තියෙනවා. right ඊට පස්සේ මම අපේ ඊළඟ lottery file එක add කරගන්නවා. මම ඊළඟ section එකට මම මේ වගේ තවත් variable එකක් හදා ගන්නවා lottery 2 කියලා. මම ඒකට අපේ lottery loader function එක call කරලා ඒකට නැවතත් අපේ link එක paste කරගන්නවා. right ඊට පස්සේ මම මේක add කරගන්න යන්නේ අපේ right column එකට මෙන්න මේ විදිහට. අපි කලින් කරපු විදිහම තමයි st lottery ඒ වගේම lottery file එකේ name එක height එක මම දෙනවා. ඒ වගේම key එකක් අවශ්‍ය නම් දෙන්න පුළුවන්. right අපි එහෙනම් දැන් අපි page එක සාර්ථකව අවසන් කරගෙන තියෙන්නේ. දැන් අපි refresh කරලා බලමු. පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ ලස්සන lottery file එකක් අපේ page එකට load වෙලා තියෙනවා. දැන් අපි අවසානට මේක ලක්ෂණ කරගමු. අපි css file එකක් දාලා මම css file එකක් හදාගෙන තියෙනවා දැන්ටමත්. ඔයාලට ඒක පහතින් ගන්න පුළුවන්. මම css file එක load කරගන්න මෙන්න මේ වගේ css loader එකක් දානවා function එකක් විදියට. මම මේකට file එක තමයි file name එක තමයි pass කරන්න යන්නේ. මම මේ වගේ function එක හදාගෙන මම මෙතන function එක call කරන්න කලින් මගේ file එක මම මෙතනට upload කරගන්නවා. මේක තමයි මගේ css file එක. ඔයාලා බලා ගන්න පුළුවන්. මම header footers ටික hide කරලා තියෙනවා. හරි. ඔයාලටත් මේ file එක download කරලා ඔයාලගේ project එකට ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක මේ විදියට මගේ ෆයිල් එකේ නැත්නම් ෆයිල් එකේ path එක දීලා මම මේ වගේ refresh කරගන්නවා අපේ page එක අවසාන වශයෙන්. හරි මේක තමයි අපේ final look එක අපේ web page එකේ. මෙන්න මේ වගේ ලස්සනම web portfolio එකක් ඔයාලට මාත් එක්කම හදා ගන්න පුළුවන් කියලා මම හිතනවා. හරි මේක තමයි අපේ ලස්සන web page එක. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් පහලින් comment කරන්න. ඒ වගේම මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනවා. මම අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.